හයි කොහොමද? අපි අද යමු බර්ත්ඩේ සර්ප්‍රයිස් එකට. මගේ කලින් වීඩියෝස් වල එයා ඉඳලා තියෙනවා මාෂි, එයාගේ බර්ත්ඩේ එක. බොයිෆ්‍රෙන්ඩ් බර්ත්ඩේ සර්ප්‍රයිස් එක ලෑස්ති කරලා තියෙන්නේ. එයා දන්නේ නැහැ. වෙන කිසි දෙයක් එයා දන්නේ නැහැ. මේ හොරෙන් ගෲප් එකක් හදලා අපි ඒකෙන් තමයි මැසේජ් කරන්නේ, මේ ටිකේම ප්ලෑන් කරන්නේ. දැන් වෙලාව හවස 3:00යි. 6 වෙද්දි තමා ඔක්කොම කට්ටිය එන්නේ ලෑස්ති කරන්නේ. ඉතින් අපි පොඩ්ඩක් වේල පහ යනවා. මාෂි මේක බලද්දි සර්ප්‍රයිස් වෙලා ඉවරයි. හැපි බර්ත්ඩේ මාෂි. ඉතින් අද බලමු එයා සර්ප්‍රයිස් වෙයිද මොනාද වෙන්නේ කියලා. වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. යන් අපි දැන් පාක් ලේක් එකට. දැන් මට කොහොමත් මාෂිලා ගේ ගාවට යන්න වෙනවා. මේ එහෙන් ගන්න බඩු වගයක් තියෙනවා. මං එහාට යන ගමන් කල්නෑ මැසේජ් දානවා මාෂි නිදා ගන්න යන්නේ කියලා ඉක්මනට වරෙල්ලෝ. පොඩි සැකයක්වත් හිතෙන්නේ නැති වෙන්න මේ වැඩේ කරන්න ඕන නිසා විඩි ගාලා වැඩ ටික කරගන්නවා. මං පහළට බඩු ටික ගෙනත් දෙන්න කිව්වා, නැත්තම් මං උඩට ගියොත් මාට්ටු වෙන හින්දා. දැන් කල්නයා කිව්වා මේ පහළට එන්නම් කියලා. ඈ? නිදිද? කාපට් එක. හ්ම්. බඩු ටික ගෙනල්ලා තියෙන්නේ හොරෙන්. එක දාලා සේට් එකේ තියලා තිබ්බේ මූණ ගහන් ගලා. දැන් නිදිද? කීයටද උඹලා එන්නේ? ආ ජය වේවා එහෙනම්. ජය වේවා. වාසි දකිද්දි මොකද්ද කියන්නේ? ඔයා වීඩියෝ එක දැම්මම තමයි බලන්න වෙන්නේ. හරි මම යනවා. අපි ගියා. ජය වේවා. බඩු ටික ගත්තා. මේ දැන් මෙට්‍රෝ එකක් අරගෙන යන්න ඕන. පැය භාගයක් විතර යන්න තියෙනවා. ටිටාන් වල පාක් ලේක් එකේ. කල්නෑයි මාෂි එන්නේ 6ට විතර. දැන් ගිහිල්ලා රෙඩි කරන්න ඕන ඔක්කොම. දැන් යනවා මෝල් එකට. මෝල් එකෙනුත් බඩු වගයක් ගන්න තියෙනවා කිව්වා. නිත්‍ය අක්කා එතන කිව්වා එනවා කිව්වා. මේ ඉරේෂ අක්කත් එනවා කිව්වා. එතනින් තමයි සෙට් වෙන්නේ. Excuse me. අපි එයා දන්නේ නැහැ. Hi. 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 මෙහෙන් බලනකොට එකට ලෝජියා. මෙයාගේ එක රස්නේ, මේක කූල්. මෙයා කිව්වා නිවලා දෙන්න කියලා. දැන් ඒක දාගෙන අතුල්ලනවා. ටෙක්නොලොජියා. ටෙක්නොලොජියා. කියන දේවල් නම් මාසික තෑගි අරගෙන තියෙන්නේ. මෙයා මේ දෙන්න ගොඩක් මහන්සි වුණා සෑහෙන්න මේ ඇවිද්දා. මං බලාගෙන හිටියා. පව් ඉතින්. හරි. ඔයා මේ ගත්ත කීයද මැටියෝ? ව්ලොග් එකක් කරා. කිය ලැජ්ජා නෑ අර ලැජ්ජා වෙන්න බං බොරු කරන්න බං. කෝ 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 කරන්න කරන්න. කෝ කරන්න කරන්න. පාක් ලේක් මෝල් කියලා ගහලා එනවද පාක් ලේක් එකට? දැන් එන්නද හදන්නේ ඔයා? බඩු ගත්ත දැන් යනවා. මේ හරි කවුරුත් නෑනේ අපි. ඒක හොඳයි. බඩු ටික අරන් ලෑස්ති කරලා තියෙන්නේ. උන් එනවා කිව්වේ 7:00ට, 7:00 වෙනවා කිව්වා. මේ ඉතින් එනකන් දැන් ඉන්න තමා තියෙන්නේ. තැක්කයි ඉරේෂ එක්කයි ගියා ආයේ මේ පොඩි බඩු වගයක් ගන්න. ඉතින් එයාලත් එනකන් ඉන්න තමා තියෙන්නේ. ගියාද ආයේ? ආ? උන් ගියා එහා පැත්තට, මම අපි දෙන්න මෙහා පැත්තට ආවා. උන් දෙන්න එහා පැත්තට ගියා, මෙහා පැත්තට ආවා. අයියෝ. ඔක්කොම කෙලවුණා නේද අන්තිමට? ඔව්. උඹ සද්ද නම් ඉඳපන්කෝ. බලමු. අපි මොකුත් කිව්වේ නෑ. ඒකේ කොහොමද කිව්වා අපි ඔයාව දැක්කේ නෑ. ගාගෙන ඒක ගියා අපි මෙහෙට ආවා. ආ එනවා එනවා ඉතින්. දැන් මොනා කරන්නද?. ඔව් ඉතින් ගම හානවා. අයියෝ මහන්සිය. මේ නිත්‍යක්කයි ඉරේෂක්කයි කියන්නේ ආයේ පාක් මේ ෂොපින් සිටි එකට. ඊට පස්සේ කොහොම හරි දැන් මාෂි කල්නත් එනවා කියලා තිබ්බේ එතනට. කොහොම හරි උන් දෙන්නත් දෙකොල්ලම දැකලා මාෂි කියලා මේ හරි හරි අපි ඔයාව දැක්කේ නෑ මෙහෙමයි කියලා. බඩු මාට්ටු වෙලා අයියෝ සාත්. අපේ කේක් අධිපතිනිය එනවා. කේක් අධිපතිනියා හොඳ වෙලාවට මේ මගේ ෆොටෝස් ටිකක් ගන්න ඔක්කොටම කලින්. ඒ මොනවද? ග්ලිටර්. ඒ පැත්තේ එකක් තියෙනවා. පාර මාරු වෙලා යන්න පැත්තේ. මං ඒ පැත්තේ. පාර මාරු වෙලා යන පැත්තේ පොඩ පේනවා. ආ මාව පේනවා ඒක. වැඩේ මාට්ටු උන එක ගැන මොකද කියන්නේ ඔයා? හරිම ශෝචනීයයි. හරිම ශෝචනීයයි. කලනට අපිව මග කවුද මාට්ටු කරපු එක? මූද? කවුද? මූද කියලා අහන්න හොඳ නෑ. ඒක පොඩ්ඩක් කපන්න. ඒක කපන්න. දවස් ගාණක් ගෲප් එකක් හදාගෙන දවස් ගාණක් ගෲප් එකක් හදාගෙන ප්ලෑන් කරා. කව් කලනගේ මම ප්ලෑන් කරලා අන්තිම මොහොතේ කෑවා. යේ කවුද කෑවේ? සිතාර. මම ආ කලනද කලන කාලා තියෙනවා. දුල්මි ඔයා එහෙනම් මෙව්වයිනේ අනේ. එන්න අනේ. Happy birthday. Thank you, thank you. එන්න එපා කිව්ව පාර. පලයන් කතා මාරෙද්දි කියලා. හිනා වෙලා ඉන්න. හිනා මං උඩින් බෑ. කෑලි දුන්නා නේ. මේ ඔයා මට නෙමෙයි මෙයාට දෙන්න. කවුද? ඔයාගේ හස්බන්ඩ්. හස්බන්ඩ් මේ මේ කරේ. පොඩ්ඩක් ඉන්න මං කොහෙද මාරු මේක ඔයාට නිත්‍ය. පාගන්න දෙක මම එක මම දෙන්න බෙදා ගන්න. ආ මේ කේක් එක අදින්. මේ ඔයා කොහෙන්ද ආවේ කියන්නේ? මල් ටිකක් තියාගන්න. ඔයා ෆෝන් එක අතේ තියෙන ආයේ ලොකේෂන් දාන්න කියලා. මේ කියන්නේ එහෙම රවුමක් කැරකෙන්න සිතාර. සිතාර මෙහෙම පොඩ ඉන්න. මට හිතුණා ඔයාලා ගෙදර මොනවා හරි ලෑස්ති කරලා ඇති කියලා. මට ඇත්තටම හිතුණා හරි දැන් ඔයාලා හම්බුණාට පස්සේ. දැන් ඊට පස්සේ මෙහෙම එකක් සර්ප්‍රයිස් එක. හරි බං බං මේ මේ ඔ හරි සර්ප්‍රයිස් වෙලා. යේ. බලහන් මං අපරාධ දම් පාට ගවුමක් මං අතටත් අරගෙන තියෙනවා. කමක් නෑ ඔක ලස්සනයි. ඉස්සරහට මං ගියේ නැත්නම් අපේ මට හાર્ට් එක හැදෙනවා. ඔයා කීයටද ආවේ? දැන් ආවේ. දැන් ටිකක් වෙලා. දැන් වීඩියෝ එකක් ගන්න යන්නේ කේක් එක අරගෙන එනවා. අම්බෝ. බොරු. බොරුවට. මෙහෙමයි ඔයා මෙතන පේන්න හිටියේ නැත්තම් අහුවෙන්නේ නෑ. අරේ හිටියා නම් අහුවෙන්නේ නෑ. මෙතනින් යනකොට තමයි මෙහෙට තල්ලු කරන් එන්නේ. මං බලන් හිටියා එතනින් මෙතන ඉන්නවා කියලා. සර්ප්‍රයිස් වුණා. Thank you. අනේ හරි ලස්සනයි ඒක. මගේ ආසම පාට. Thank you so much අනේ. හරි හරි. ඕකේ කතාව ඔක්කොම තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන් සම්පූර්ණ විස්තරය. හොඳ වෙලාවට මං එළියට ආවේ නැති මෙයා ඒ මට ඒත් හිතුණානේ. මට ඒකත් හිතුණා. අර ඕව මල්ලේ මේ ෆොටෝ දෙක තුනක් ගහගමු. මල්ලෙක් ගන්නවා චුට්ට අතට. ඔහොම ඉඳ ගන්නවා. ඒ වුණාට ඒ ගවුම ලස්සනයි. ඔව් හැබැයි. ඔව් මේක අඳ ගන්න. ඊයේ අවසරයි ඊයේ කිව්වා මම මේ ලොකේෂන් එක මං ආයේ බැව්වා ඊට පස්සේ උඹ ඇවිල්ලා කිව්වා කිව්වා. හදිසි ලොකේ මේක මේ ඊට පස්සේ ලේස් එකක් ඉල්ලලා යන්න ඉන්නේ කිව්වා. මං ලොකේෂන් එක පොඩ්ඩක් දාන්න. හරි දැන් ඔබට මොකට රිලේට් ක්‍රියා ගාව මං ඒකත් හිතුවා. අපි එතන ඕ ටික මොකටද? හොඳට මං 11 ගානට නිදා ගත්තා. ඊට පස්සේ දැන් නිත්තලා හම්බුණා. මං හිතුවා ඇත්තටම නිත්තලා ගෙදර මොනවා හරි ලෑස්ති කරලා ඇති. ඇයි නිත්‍ය හැමදාම මේ සෙන්සුරන්දරට මුකුත් දාගන්න එපා බබා ඔයා. හොඳේ මේක හැමදාම කිව්වොත් කියන්නේ මේ සෙන්සුරන්දරට මුකුත් දාගන්න එපා කියලා. හරි හරි ඔයා කොහොම හරි මං සර්ප්‍රයිස් වුණා. ඒ ඇති. අපිට සතුටුයි. අර අර ළමයා ගෙදරට ගෙනියන්න බඩු ගත්තේ. නෑ. කිව්වොත් එහෙම මට කෙලවෙයි කියලා යකෝ මං රාත්‍රියේ කල්පනා කරා. මේ මේක අර පුම්බන්න ඕන. පුම්බන්න නේ පිඹින්න ඕන. පිඹින්න ඕන. අපිට හැපි බර්ත්ඩේ කිව්වේ නෑනේ. ඉතින් තාම නෑ. කියන්න කලින් ඔය ඒක ඔක්කොම නෑ මතක්. මට මං අරගෙන සුදු ලස්සනයි නේ මේක කියලා මං කිව්වා ඔය වීඩියෝ එක පෙන්නලා. මම ඒ කියන්නේ අතට ගන්න. ඉටිපන්ද පත් තියෙනවා. ඒක අරන් යන්න දෙන්නේ නෑ. බයි දන්නේ නෑ මාසි. වීඩියෝ එකක් ගන්න. විසික් වෙයි මෙහාට එනවා. මේ අයිසින් තියෙන හැම ඔළුවේ සෙට් එක ගන්න. දෙන්න ඔක්කොම අපි යදන්න. පොඩ්ඩක් ඉන්න කට හරි නෑ කට ලස්සනට හිනා වෙලා ගන්නකෝ. හා හරි. හරි. කැමරාව ලං කරමු. ඒක ස්ලෝ මෝෂන් දාන්න ඕන නැත්නම් ඔව් ඒක ස්ලෝ මෝෂන්. අපේ ගෙදර අය දන්නවද මේක? නෑ නෑ. දන්නවද? ආ මෙයා කිව්වා එන්න ඉතින්. කිව්වනම් වැරදිලා ලොකු අක්කා දන්නවා. අපේ අක්කටද කිව්වේ? හොඳට මං කෝල් කරේ නෑ. කැමරාමන් බෝලයලු. බිල් එකක්වත් ගේන්න බෑ බෑග් එක ගේන්න අනේ මම ඒක වඩ ඇයි බං උඹට පොඩ්ඩක්වත් නැද්ද කියන්කෝ මොලේ ජේ බිල් එකේ පොඩ්ඩක් දාන් ඉන්න. දාන් ඉන්න ඉතින් බෑග් එක ගන්න දෙන්නේ නෑනේ. මට ඒ තා අයියෝ මන්දා. මං හිතුවා ඒක මාසියක් අත කඩක් කාලා බෑග් එක දන්නවා නේද? මේ චුට්ටක් කන් චුට්ටක් සද්දේ නෑනේ සුද්දෝ. අරු Birthday to you. අර කිව් විදියට කියන්න. Happy birthday to you. Happy birthday dear Mashi. Happy birthday to you. To you. Happy birthday to you. Happy birthday dear Mashi. Happy birthday to you. ආයෙත් ගහපන්. අප්පුඩිය ගහපන්. ගන්න වෙයි වගේ. අම්මෝ අම්මෝ. උම්මා එක උම්මා මේ 9යි 10යි. ආ ඒක දාගන්න දාගෙන ආයෙ ආයෙ. බරයි. කකුල ඉන්න මගේ කිරි වැටෙනවා. යන්න යන්න. දැන් එන්න එන්න. Thank you අනේ. මං යන්නද වැඩි හිටි පිළිවෙලට යන්න. සංගය ඉඳලා කේක් කෑල්ලක් නම් කපලා ඕනෙමයි. පොඩ්ඩක් ඉන්න මගේ කේක් කන්න යන්න මං පළවෙනි වතාවට. නිද්ද කළා දෙයක් අල්ලන්න. දැන් අපි ඕක දාන්න ෆොටෝ එකක්. රහයි රහයි වෙනවා. අනියමයි. අර ටිෂු එක තියෙන්නේ. කට්ටිය කනවා සර්ප්‍රයිස් වුණා ඔක්කොම. ඔක්කොම සර්ප්‍රයිස් වෙලා ඉන්නේ දැන්. නෑ නෑ එහෙම අවුස්සන්න අනේ මේ පාළුවේ ඉඳන් ඕක ආයෙ ඕනේ නෑ. එපා එපා කියන්න. අනේ. අපි අලුත් ගෙදරකට යනවා ළමයි. අනේ රීෆ්‍රෙෂ් එක. ඒක මගේ ෆෝන් එක රින්ග් වෙනවා. අයියෝ මගේ මගේ. ආ හරි ලස්සනයි අනේ ඒක. Thank you පැටියෝ. ආ දැන් ආයෙ thank you. ලස්සනයි ඒක. වා. ඉතින් ගයිස් කෑවා කාලා ඉවරයි. මේ දැන් යන්න යන්නේ. අපි ක්ලබ් යන්න යන්නේ. ක්ලබ් යන්න යනවද අපි? මේ මොකද ඔයාට කියන්න තියෙන්නේ? බොහොම ස්තුතියි. මේ සර්ප්‍රයිස් එක 100%ක්ම සාර්ථක නෑ. 90යි මේ පාරත්. මේ මොකද? ඉතින් එහෙම මම එයා මොටිවේට් කරනවා. මොටිවේට් කරනවා නැද්ද? නෑ කොල්ලා ගොඩක් මහන්සි වුණා. කොල්ලා ගොඩාක් මහන්සි වුණා. වෙලා තියෙන්නේ අර ප්ලග් එකට ප්ලග් එක වගේ යන පස්සෙම ඉන්න නිසා පොඩ්ඩක් අමාරුයි. ෆෝන් එක වැඩිපුර ඔබන කරත් දාන්න. මොකද මං ෆෝන් එක ඔබන්නේ වැඩිපුර? කාටද මැසේජ් කරන්නේ? කාටද මැසේජ් කරන්නේ? මට බයයි මං පළවෙනි මැසේජ් කරද්දි මාෂි ළඟ ඉන්න. ඔව් ළඟ ඉන්න ඕනේ කියලා. අයි thank you උඹ. මේ විශේෂ ස්පෙෂල් එක දෙන්න ඕන මේ thank you එක විශේෂ දෙන්න ඕන. ස්පෙෂල් එක. Thank you එක මෙයාට මේ වැරදුනා නම් හිනා වෙන්න එපා. නේද බං? ඒ තුන් බෑ එක එක ඒවා වරද්දලා මෙයත් කියනවා. මං විතර නම් කමක් නෑ. ඔව්. ඔබ්ජේ. එහෙනම් ගයිස් ඔහොම තමයි අද දවස ගත වුණේ. හැමෝම සතුටුයි, හැමෝම සර්ප්‍රයිස් වුණා, හැමෝම කෑවා. හැමෝම සර්ප්‍රයිස් වුණා. එක එක විදිහේ හැමෝම සර්ප්‍රයිස් වෙලා තියෙනවා. හිතපු නැති විදිහට සර්ප්‍රයිස් වුණා. ඉතින් මේ වීඩියෝ එක මම මෙතන ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හම්බෙමු. ගිහින් එන්න. මගේ 29 උපන්දිනේදී හම්බෙමු. බයි ලරවෙදරේ. මට.